जीआरआई एडुकेशन यूट्यूब चैनल लेके अदा पे वाला तक मैं वीडियो के कथा करने लायक थी वैन ओया दरने ते मैं वैन सौखी शेष्ट्रेट अदा लव ओया के बैचलर डिग्री के कंप्लीट कर लेना इन्ने इच अमत रव ओया सौखी शेष्ट्रे मैं वैन रखियावा करने गमान ना इन्ने उन ओया ट पुलों वहाँ के मास्टर्स कंप्लीट कराने न्यूजीलैंड वाले अप्लाई कराने මොනාද තියෙන course option කොහොමද IELTS requirement එක වෙන්නේ ඊට අමතරව තව අවශ්‍ය කරන requirements මොනවාද ඒ වගේම තමයි ඔයාට හම් වෙන benefits මොනවාද කියලා මේ video එකෙන් අපි ඉස්සරහට කතා කරමු. ඔයා දැනට මේ වෙද්දි අපි කලින් සඳහන් කළා වගේම සෞඛ්‍ය ශාස්ත්‍රයට අදාළ රැකියාවක් නම් කරන්නේ ඒ වගේම තමයි ඊට අදාළ වෙන සුදුසුකම් විශේෂයෙන් ඔයාගේ බැචලර් ඩිග්‍රී එක ඔයා කම්ප්ලීට් කරලා නම් තියෙන්නේ අවුරුදු 3ක හෝ 4ක බැචලර් ඩිග්‍රී එකක් ඔයා කම්ප්ලීට් කරලා නම් ඉන්නේ හෙල්ත් ෆීල්ඩ් එකට රිලේට් වෙන විදිහට ඔන්න ඔයාට පුළුවන් ඔයාගේ මාස්ටර්ස් කම්ප්ලීට් කරන්න නිව්සීලන්ඩ් වලට අදම ඇප්ලයි කරන්න. ඉතින් මෙතනදී ඔයා සෞඛ්‍ය ශාස්ත්‍රයට අදාළයි කිව්වහම සෞඛ්‍ය ශාස්ත්‍රයට අදාළ වෙන ගොඩක් පැතිකඩ තියෙනවා. ඉතින් මෙතනදී ඔයා ડોක්ටර් කෙනෙක් වෙන්න පුළුවන්, ඔයා නර්ස් කෙනෙක් වෙන්න පුළුවන්, එහෙමත් නැත්නම් ඔයා මිඩ්වයිෆ් කෙනෙක්, ඊට අමතරව ඔයා ලැබ් රිලේටඩ් සර්විසස් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් සෞඛ්‍ය ශාස්ත්‍රයට අදාළ වෙන මොනම හෝ අංශයකින් ඔයා ඔයාගේ රැකියාව කරනවා නම් ඊට අමතරව විශේෂයෙන්ම ඔයා ඔයාගේ බැචලර් ඩිග්‍රී එක අවුරුදු 3ක හෝ 4ක බැචලර් එක කම්ප්ලීට් කරලා නම් ඉන්නේ ඔන්න ඔයාට පුළුවන් නිව්සීලන්ඩ් වලට ඇප්ලයි කරන්න, ඔයාගේ මාස්ටර් එක කරන්න. විශේෂයෙන්ම මෙතනදී ඔයාට සිලෙක්ට් කරගන්න කෝස් ඔප්ෂන් කිහිපයක්ම තියෙනවා. ඒ වගේම තමයි කෝස් ඩියුරේෂන් එක අවුරුදු 1මාරක් තමයි වෙන්නේ. මෙතනදී ඔයාට ස්ටඩීස් කරන්න තියෙන කාල සීමාව අවුරුදු 1මාරක් වෙනවා වගේම ඔයා ස්ටඩීස් කරලා ඉවර වුණාට පස්සේ ඔයාට අවුරුදු 3කට පෝස්ට් ස්ටඩි වර්ක් වීසා එකක් හම්බ වෙනවා. ඉතින් ඔයා ස්ටඩීස් කරන කාල සීමාවෙදී ඔයාට පාර්ට් ටයිම් වර්ක් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට හම්බ වෙන අවුරුදු 3ේ පෝස්ට් ස්ටඩි වර්ක් වීසා එකේදී ඔයාට ෆුල් ටයිම් වර්ක් කරන්න චාන්ස් එක තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ඔයාට සිලෙක්ට් කරගන්න තියෙන කෝස් ඔප්ෂන් තුන. ඉතින් මෙතනදී ඔයාගේ බැචලර් එකට රිලේට් වෙන ඊට අමතරව ඔයා දැනට ඔයාගේ රැකියාව කරන ශාස්ත්‍රයට අදාළ වෙන විදිහට ඔයාට පුළුවන් ඔයාට ගැළපෙන මාස්ටර් ප්‍රෝග්‍රෑම් එක මෙතනින් සිලෙක්ට් කරගන්න. ඉතින් මෙතනදී ඔයාට පුළුවන් අපේ කවුන්සලර් කෙනෙක්ට කතා කරලා ඔයාගේ බැචලර් එකට ඔයා කරලා තියෙන සබ්ජෙක්ට් සහ ඔයා දැනට මේ වෙද්දී රැකියාව කරන ඒ ශාස්ත්‍රයට අදාළ වෙන්නේ මොනවද, ඊට අමතරව තමයි ඔයා බලාපොරොත්තුවක් තියෙනවා නම් ඔයාගේ සබ්ජෙක්ට් එකක් මොකක් හරි චේන්ජ් කරන්න. ඉතින් ඔන්න ඔයාට ඔය කියන දේවල් අපේ කවුන්සලර් කෙනෙක්ට කතා කරලා ඔයාට පුළුවන් හරියටම අයිඩිය එකක් ගන්න, ඔයාට ගැළපෙන හරිම කෝස් ඔප්ෂන් එක තෝරගෙන හරියටම අප්ලයි කරන්න ඔයාට පුළුවන්. ඉතින් අපි වීඩියෝ එකේ සඳහන් කරලා තියෙනවා අපේ කන්ටැක්ට් නම්බර්ස්, ඊට අමතරව අපේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙත් අපේ කන්ටැක්ට් නම්බර්ස් අපි සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ නම්බර්ස් හරහා ඔයාලට පුළුවන් අපිව සම්බන්ධ කරගෙන අපේ ස්ටුඩන්ට් කවුන්සලර් කෙනෙක් හරහා ඔයාට ගැලපෙන හරිම ඔප්ෂන් එක ඔයාට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අවුරුද්දට ඉන්ටෙක්ස් කිහිපයක්ම තියෙන හින්දා ඔයාට හරිම ලේසියෙන් මේ ප්‍රෝග්‍රෑම් එකට ඇප්ලයි කරන්න පුළුවන්. තව ඔයාලට තියෙන ප්‍රශ්නයක් වෙන්න පුළුවන් ඔයා මැරි කරපු කෙනෙක් නම් ඔයාට ඔයාගේ ෆැමිලි එක බබාලා ඉන්නවා නම් බබාලව අරගෙන යන්න පුළුවන්ද කියලා. ඉතින් ඔව්, ඔයා ඇප්ලයි කරන්නේ මාස්ටර් ප්‍රෝග්‍රෑම් එකකට නිසා ඔයාට පුළුවන් ඔයාගේ ෆැමිලි එකත් එක්කම මේ ප්‍රෝග්‍රෑම් එකට ඇප්ලයි කරන්න. ඊළඟ දේ තමයි IELTS. ඉතින් ඔයාට මෙතනදී IELTS හෝ PTE exam එක කරන්න පුළුවන්. ඔයා IELTS exam එක කරනවා නම් IELTS overall 6.5 each band 6 score එකක් ඔයා දෙන්න අවශ්‍ය වෙනවා. ඊට අමතරව ඔයා PTE exam එක කරනවා නම් PTE overall 58 each band 53 score එකක් ඔයා දෙන්න අවශ්‍ය වෙනවා. ඉතින් අපි හිතනවා ඔයාට මේ වීඩියෝ එක හරහා හොඳ අයිඩිය එකක් හම්බෙන්න ඇති කියලා. ඔයා දැනට මේ වෙදී සෞඛ්‍ය ශාස්ත්‍රයට අදාළව ඔයාගේ අධ්‍යාපන සුදුසුකම් සම්පූර්ණ කරලා නම් තියෙන්නේ, ඊට අමතරව ඔයා දැනට මේ වෙදී රැකියාවක නිරත වෙනවා නම් ඔන්න ඔයාට පුළුවන් ඔයාගේ මාස්ටර්ස් වලට නිව්සීලන්ඩ් වලට ඇප්ලයි කරන්න. ඉතින් මේ සඳහන් කරපු තොරතුරු වලට අමතරව ඔයාට තවත් වැඩිපුර විස්තර දැනගන්න අවශ්‍ය නම් ඔන්න ඔයාට පුළුවන් අපිව සම්බන්ධ කරගන්න. ඉතින් GRI Education අපිට කතා කරන්න අපේ ස්ටුඩන්ට් කවුන්සලර් කෙනෙක් ඔයාට මේ ගැන සම්පූර්ණ තොරතුරු ලබා දෙන්න අපි සූදානම් වෙලා ඉන්නවා. ඉතින් ඔන්න ඔයාට පුළුවන් ඔයාගේ බැචලර් ඩිග්‍රී එකට ගැලපෙන විදිහට අපි සඳහන් කරපු කෝස් ඔප්ෂන් තුනට අමතරව තව මොන හරි තියෙනවද, එහෙමත්ම නැත්නම් ඔයාගේ ඩිග්‍රී එකට ගැලපෙන විදිහට කොහොමද මේ කෝස් ඔප්ෂන් තුනෙන් එකක් ඔයා සිලෙක්ට් කරගන්නේ, ඉතින් මේකෙන් දේවල් ඔයාට පුළුවන් අපිට කතා කරලා දැනගන්න.
ඉතින් ඒ වගේම තමයි ඔයාලට විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ ජෙරයි এডুকেෂන් කියන්නේ නිව්සීලන්ඩ් බේස් කම්පැනි එකක්. ඉතින් ඔයා නිව්සීලන්ඩ් වලට ඇප්ලයි කරන්න බලාගෙන ඉන්න කෙනෙක් නම් ජෙරයි এডুকেෂන් කියන්නේ ඔයාට හරියනම තැන. ඉතින් පරක්කු නොවේ අදම කතා කරන්නේ ජෙරයි এডুকেෂන් අපිට. ඒ වගේම තමයි අපේ YouTube channel එකේ අපි කලින් අප්ලෝඩ් කරලා තියෙන වීඩියෝස් වලින් ඔන්න ඔයාලට පුළුවන් ඔයා සෞඛ්‍ය ශාස්ත්‍රයට අදාළ කෙනෙක් නෙමෙයි නම් ඊට අමතරව තව මොනවාද තියෙන ප්‍රෝග්‍රෑම්ස්, එතකොට තව මොනවාද ඔයාලට අප්ලයි කරන්න පුළුවන් රටවල්, එතකොට ජෙරයි এডুকেෂන් එක කියන්නේ මොකක්ද, එතකොට ජෙරයි এডুকেෂන් එක හරහා දැනට මේ වෙද්දී එයාලගේ ස්ටුඩන්ට් වීසා එක සක්සස් කරගත්තා ඉන්නවා. ඉතින් එයාලා ගැන අපි සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට කිහිල්ල බලන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ Facebook එක තියෙනවා, Instagram එක තියෙනවා. ඊට අමතරව අපේ වෙබ්සයිට් එකටත් ඔයාලට විසිට් කරන්න පුළුවන්. ඔන්න ඉතින් ආයෙ මතක් කරනවා, ඔයා දැනට මේ වේදී සෞඛ්‍ය ශාස්ත්‍රයට අදාළ ඔයාගේ බැචලර් ඩිග්‍රී එක කම්ප්ලීට් කරලා නම් ඉන්නේ, මේක තමයි ඔයාට හම්බෙන හොඳම චාන්ස් එක. ඉතින් පරක්කු වෙන්න එපා, ජෙරයි এডুকেෂන් අපිට කතා කරන්න, ඔයාට පුළුවන් අපිට කතා කරලා ඔයාගේ මාස්ටර්ස් වලට ඔයාගේ ෆැමිලි එකත් එක්කම ඇප්ලයි කරන්න. ඉතින් එහෙනම් අපි තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. අමතක නොකර අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. නවසීලන්තයේ උසස් අධ්‍යාපනය සඳහා ලංකාවේ හොඳම තැන GRI Education. අමතන්න 077483 51. පිවිසෙන්න www.grieducation.com.